ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ ලේසියෙන්ම බිත්තර රෝල්ස් හදාගන්න විදිහ. මේක හදන්න අපි පිටි අනාගන්නේ නැති හින්දා වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. කඩේ තියෙන තුම්හුලස් හැඩේ බිත්තර රෝල්ස් ඔයාලට ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා අද මම කියලා දෙන්නම්කෝ. ඉතින් මේ රෝල්ස් හදන විදිහ බලන්න දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි ග්‍රෑම් 400ක් අරගෙන තියෙනවා. කහ කුඩු තේ හැඳි භාගයයි ලුණු කුඩු තේ හැඳි එකකුයි අරගෙන තියෙනවා. ඒ වගේම අපිට වතුර අවශ්‍ය වෙනවා. මුලින්ම පාන් පිටි වලට ලුණු කුඩු දාගන්නවා. ඊළඟට කහ කුඩු, පාන් පිටි, ලුණු කුඩු, කහ කුඩු හොඳට කලවම් වෙන විදිහට අපි මේක පොඩ්ඩක් කලවම් කරගන්න ඕන. ඊළඟට වතුර ටික ටික දාගෙන උකු බැට එකක් හදාගන්න ඕන. ඔයාලට බ්ලෙන්ඩර් එකක් තියෙනවා නම් මේ ටික බ්ලෙන්ඩර් කරලා ගන්නත් පුළුවන්. බ්ලෙන්ඩර් එකක් නැති කෙනෙක්ට මේ විදිහට හදාගන්නත් පුළුවන්. මේ බලන්න මෙන්න මේ පදම ගන්න ඕන. ඊළඟට රෝල්ස් වල මැද පිරවුමට මම අල ග්‍රෑම් 500ක් තඹගෙන අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩි 2ක්, අමු මිරිස් කරල් 4ක්, සුදු ලුණු බික් 4ක්, කරපිංච කොළ ටිකක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කෑලි මිරිස් තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි 1යි, තුන පහ කුඩු තේ හැඳි 1යි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. මේ දේවල් ඔයාලගේ රස අනුව ගන්න. බිත්තර ටිකකුත් තම්බලා අරගෙන තියෙනවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට තම්බ ගන්න පුළුවන්. ඒ වගේම අපිට පාන් කුඩු ඕන වෙනවා. ඊළඟට තම්බගත්ත අල ටික හොඳට පොඩි කරගන්න ඕන. දැන් භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට සුදු ලුණු ටික දාගන්නවා. ඒක චුට්ටක් තෙලේ පැදගෙන ලුණු ටිකත් එකතු කරගන්නවා. දැන් අමු මිරිස් කපාගත්තු කරපිංචා මේකට එකතු කරගන්නවා. දැන් ආයි හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට මිරිස් කුඩු 3-5 කුඩු, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු,
කෑලි මිරිස්, අන්තිමට කහ කුඩු ටිකත් එකතු කරගත්තා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගමු. ඔයාලට කැමති නම් මේකට සැමන්, මාළු වගේ දේවල් පොඩි කරලා එකතු කරගන්න පුළුවන්. දැන් තම්බලා පොඩි කරගත්ත අල ටික මම මේකට එකතු කරගන්නවා. දැන් ආයේ මේ ටික හොඳට කලවම් කරගමු. ඔන්න දැන් අපි පිරවුම හදාගෙන ඉවරයි. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් ගා ගන්නවා. කලින් හදාගත්ත බැටයකින් ටිකක් ඇඳට අරගෙන මේ විදිහට දා ගන්නවා. උඩ තෙත හිඳීගෙන එනකොට මේක අනිත් පැත්ත හරව ගන්න ඕන. මේ පැත්තත් විනාඩි 2-3ක් තියලා මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික හදාගන්න. දැන් අල මිශ්‍රණයෙන් ටිකක් මේ විදිහට තියලා බිත්තරයක් අරගෙන එක දෙකට කපා ගන්නවා. ඔයාලා කැමති නම් බිත්තරය 4ට කපා ගන්නත් පුළුවන්. ඊළඟට බිත්තරයෙන් භාගයක් මේ විදිහට තියලා ආයෙත් මිශ්‍රණයෙන් ටිකක් උඩින් තියාගන්න. දැන් ත්‍රිකෝණයක වගේ හැඩයට මේ ටික අතින් හදාගන්න. ඊළඟට පිටිපැටයකින් ටිකක් අරගෙන මේ විදිහට වටේටම ඇඟිල්ලෙන් ගා ගන්න ඕන. දැන් අපි මේක තුන් හුලස් හැඩයට නැත්නම් ත්‍රිකෝණාකාර හැඩයට නවා ගමු. ඔයාලා හොඳට බලා ගන්නකො කොහොමද නවන්නේ කියලා. මෙන්න මේ විදිහට හිටින්න හදාගන්න. ඊළඟට මේ රෝල්ස් ටික පිටිපැටයකේ තවරලා පාන් කුඩු වල දවටලා ගන්නයි තියෙන්නේ. මේ තියෙන්නේ රෝල්ස් හදාගන්න ගත්ත පිටිපැටයකමයි. ඒකෙන් කොටසක් මම වෙනමම මේ විදිහට අයින් කරගත්තා. ඔයාලට කැමති නම් බිත්තර දෙකක් විතර පොඩ්ඩක් ගසාගෙන රෝල් එක ඒකේ ගිල්වලා පාන් කුඩු වල දවටලා ගන්නත් පුළුවන්. ඔයාලා කැමති ක්‍රමයකට හදාගන්න. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා තෙල් දා ගන්නවා. අපි මේ රෝල්ස් ටික ගැඹුරු තෙලේ බැද ගන්න ඕන. තෙල් ටික රත් වෙනකොට හදාගත්ත රෝල් එකක් මේ විදිහට දා ගන්නවා. දැන් මේක දෙපැත්ත පෙරල රන්වන් පාට වෙනකම් බැද ගන්න. මේ ගානට ආවට පස්සේ
මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බෙද ගන්න. මේ තියෙන්නේ අද මම හදාගත්ත බිත්තර රෝල්ස් ටික. ඉතින් මේකේ රස කොහොමද කියලා ඔයාලත් හදලා බලලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණ කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.